එක්සත්ජාතීන්ගේ මානව හිමිකම් කොමසාරිස් මිෂෙල් බැචලේ විසින් ශ්‍රී ලංකාව ඇතුළු රටවල් 9කට එරෙහිව සකස් කළ යෝජනාවලිය 46 වන ජගත් මානව හිමිකම් කවුන්සිලයට අද ඉදිරිපත් කිරීමට නියමිතයි. ශ්‍රී ලංකාවේ වගවීමේ ක්‍රියාවලිය සංහිඳියාව සහ මානව හිමිකම් පිළිබඳව එම යෝජනාවලියට ඇතුළත්ව තිබෙනවා. එමෙන්ම 2015 වසරේ ශ්‍රී ලංකාවට එරෙහිව සම සත්කාරකත්වයේ දැක්වූ රටවල් 6ක්ද අද තවත් යෝජනාවලියක් ඉදිරිපත් කිරීමට නියමිතයි. ඒ එක්සත් රාජධානිය කැනඩාව, ජර්මනිය, මොන්ටිනීග්‍රෝ, උතුරු මැසඩෝනියාව සහ මලාවි යන රාජ්‍යයන් විසිනුයි. එම යෝජනාවලියේද ශ්‍රී ලංකාවට එරෙහි කරුණු ඇතුළත් කර ඇති අතර අදාළ යෝජනාවලිය සම්බන්ධයෙන් ඡන්ද විමසීමක් පැවැත්වීමටද නියමිතව තිබෙනවා. මේ අතර විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ඊයේ 46 වන ජගත් මානව හිමිකම් කොමිසම අමතනු ලැබුවා. එෙහිදී විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ප්‍රකාශ කළේ ශ්‍රී ලංකාවට එරෙහි සියලු චෝදනා ඉවත් කර ගන්නා ලෙසයි. එමෙන්ම ශ්‍රී ලංකාව මානව හිමිකම් උල්ලංඝනය කළ බවට එල්ලවන චෝදනා ප්‍රතික්ෂේප කරන ලෙසද සියලු සමාජික රටවලින් ඉල්ලීමක් කරන බව 46 වන ජගත් මානව හිමිකම් කවුන්සිල සැසිවාරය අමතමින් වැඩිදුරටත් විදේශ කටයුතු අමාත්‍යවරයා ප්‍රකාශ කළා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.